ජීවිතේ? හොඳ. මේ ඔයා මාත් එක්ක සෙට් උනේ ගේමක් ගහන්න නේ? ගොඩ යන්න නේ? මේ අපි හෙන කට්ටක් කන්නේ එන හෙන ගේමක් ගහන්නේ බයික් හොයන්න. මොකද මේ කොල්ලට වෙඩින් එක ගන්න දෙනවා නේ මල්ලි? වෙඩින් එකට ලක්ෂ කීයක් යනවද? රයිට්. මේ කොල්ලට වෙඩින් එකට ලක්ෂ 10ක් හොයන්න ඕන. ඉතින් අපිට හොඳ වටින බයික් තිබ්බොත් කතා කරන්න අපි එනවනේ මල්ලි නේ? අපි ගෙදරටම ඇවිල්ලා අරන් යනවා. ඉතින් අපි බලමු මේ පාර ස්කූටිය කොහොමද මේ බාසු නෑ කෙනෙක් නේ මල්ලි ඔය විදියට. රයිට්, මේ මල්ලි බාස් බය වෙන්න දෙයක් නෑ හින්දා. අවුරුදු 5ක පරපුරුද්ද. අම්මඩු අවුරුදු 5ක පළපුරුද්ද තියෙනවා. ජය වේවා. එහෙනම් යන්. එදා ඒක තමයි තෝ අර අඩ්ඩා නඩු වෙනුත් කියලා මට පාඩු කරේ. ඈ සුදු මහත්තයා මේ බයික් එකේ එන්ජින් එක හදලා තියෙන්නේ. ක්ලච් ප්ලේට් දාලා තියෙන්නේ. හරිය? ඔය බාසුන් නැහැ කෙනේ නේ ගැරේජ් එක වැඩ කරන්නේ. කීයක් අඩුම වටිනවද? ඔය කියන ඔය කිය නෑ ඔය එකට වටින ගාන කියන්නේ. ඔය ඔය කීයේ? කියන්න. කීයක් වටිනවද? 30ක් විතර. 30ක්. 30 වටින්නේ. හතරාමේ 39ට දෙන්න. 30ක් දෙන්න. 30ක් දෙන්න. 30යි 30යි. ඔව් තවත් ගණන් කියන්න එන්න එපා. මොකද්ද කිව්වේ? මම මොකක් හරි ඥානයක් කරනවද? ඕනයක් පොඩි වීඩියෝ වගයක් කරනවානේ. සිංහ. ඔව් ඔව්. මං බලන ඒක මං පළ කරලා තියෙන්නේ. හොඳයි නියමයි. මේ නැව ගිලුණත් අපි ෆුල් ආතල් එකේ තමයි මේ බයික් එක සෙට් වුණේ නෑ නේ මල්ලි. නෑ නේ. ෂේ දැන් කොහොමද මල්ලි වෙඩින් එකට සල්ලි හොයාගන්නේ? ඒක තමයි බැරි. මේ කුඩේ ඇයිද මල්ලි? උඩ. යනවනේ බලමු. යන යන.